හරි. ඉතින් අද කතා කරන්න යන්නේ මම කලින් ගෙනාපු වීඩියෝ එක අප්ඩේට් වීඩියෝ එකක් ඔයගලන්ට මම මේ CapX එක ගැන මම දාලා තියෙනවා මේ විදිහට අපේ coin list account එකට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් CapX testnet එක මෙයාලා කරන්නේ coin list exchange එකේ දාලා තියෙනවා. ඉතින් ඒකෙන් අපිට reward ලබා ගන්න පුළුවන්. ඉතින් site එක තමයි බලා ගන්න පුළුවන්. මේකේ වැඩ කරලා අපිට මෙන්න මේවා ටික මේ ටාස්ක් ටිකක් කරන්න තියෙනවා. ඒවා ටික කරන්න තියෙන්නේ. ඉතින් ඒවා ටික කරන විදිය දාලා තියෙනවා මෙන්න මේ වීඩියෝ එකේදී. ඔයාලා මේ වීඩියෝ එක බැලුවේ නැත්නම් කවුරු හරි මේ වීඩියෝ එක බලන්න. මොකද ෆ්‍රීමයි කරගන්න තියෙන්නේ ගොඩක් දුරට. ඔයාලට මේක ලේසියෙන්ම කරගන්න පුළුවන්. හරිද? එතකොට අනිවාර්යෙන් කරන්න මිස් කරගන්න නැතුව මොකද එක්ස්චේන්ජ් එකකින්ම මේක ටෙස්ට්නෙට් වලට සපෝට් කරනවා. CoinList exchange එක කියන්නේ ඔයාලා හොයලා බලන්න coin market cap site එකේම හොයලා බලන්න ඒක තියෙනවා. Binance වගේම exchange එකක්. ඉතින් කවුරු හරි මේක බැලුවේ නැත්නම් මම මේකේ link එක හරි උඩින් එකක් හරි දාලා තියන්නම්. ඔයාලට ඒකෙන් මේ වීඩියෝ එක හොයාගන්න පුළුවන් ලේසියෙන්. channel එකට ආවට පස්සේ Telegram channel එකේ මේ විදිහට cap කියලා search කරන්න. ඊට පස්සේ ඔයාලට මේක බලා ගන්න පුළුවන් වෙයි. CapX ගැන දාලා තියෙන අප්ඩේට් එකේ දාලා තියෙනවා. හරි. ඉතින් කලින් ප්‍රශ්නයක් තිබ්බා මේකේ අර ඊමේල් sorry මේකේ අර invite code දෙද්දි කලින් ප්‍රශ්නයක් තිබ්බා. ඒක දැන් අවුලන්නේ ඔයාලා කරන්න ඕන එහෙම ප්‍රශ්නයක් ආවොත් ඔයාලට අලුත් කෙනෙක්ට ප්‍රශ්නයක් ආවොත් ඉතින් මේ account එක හදාගද්දී ඔයාලා මට මැසේජ් එකක් දාන්න ඕන. එතකොට මම මේකේ මෙන්න මෙතනින් මේ invite setting එක යටතේ මෙතන කරන්න වැඩක් තියෙනවා. මේ level up කරගන්න ඕන. නැත්නම් ඔයාලට මේ code එක use කරන්න බෑ. මොකද code එක use කරනකොට තමයි ඔයාලට reward එක එහෙම හම්බෙන්නේ point ගාණක් add වෙන්නේ. හරියට ඇඩ් වෙන්නේ කෝඩ් එක යූස් කරාට පස්සේ ඉතින් අනිවාර්යෙන් එහෙම error එකක් ආවොත් එන්ටර් කරන්න බැරි error එකක් ආවොත් මට මැසේජ් එකක් දාන්න හරි. ඉතින් අපි මේ විදිහට මෙයාලගේ Twitter handle එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් මේකේ ඔයාලට බලා ගන්න පුළුවන් දවස් 45ක් ඇතුළත මේ විදිහට මිලියන් ට්‍රාන්සැක්ෂන් වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙයාලා තැන්ක්ස් කරලා එහෙම තියෙනවා coin list කරා කියලා එයාලගේ list එකේ කරලා තියෙනවා testnet එකක් විදිහට. ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ ට්‍රාන්සැක්ෂන් ගාන. ඉතින් හොඳ airdrop එකක් මේක අනිවාර්යෙන් කරගන්න. ඒ වගේම මේකේ දැන් අප්ඩේට් එකක් ගිහිල්ලා තියෙනවා. දැන් අලුත්ම ෆීචර් එකක් ඇවිල්ලා තියෙනවා. ඒක ගැන තමයි අද කතා කරන්නේ. farming කියලා ඔප්ෂන් එකක් මේකට ඇවිල්ලා තියෙනවා. මේක තියෙනවා. මේ විදිහට පල්ලෙහාට ගියාම ඔයාලට මේකේ තව විස්තර ලබා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන තව තියෙනවා ඔයාලට මෙන්න X වෙයි. යට කට්ටි කරගන්න. ඉතින් මෙන්න මේක තමයි ඔයාලට කරන්න තියෙන්නේ. මෙයාලා අලුතින් දුන්න farming එක. ඉතින් අපි site එකට යමු. site එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් මෙන්න මෙතන farming කියලා option එකක් තියෙනවා tasks එකට එහා පැත්තේ. අන්න ඒකට යන්න. හරි. ඒකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන ස්ටාර්ට් මයිනින් කියලා එකක් තියෙනවා. ඊට පස්සේ කලෙක්ට් කියලා බටන් එකක් තියෙනවා. ඉතින් පැය 24න් 24ට දවස් ගානේ මේක කරන්න පුළුවන්. මම දැන් මේක හරි. ඔන්න දැන් ඒක කලෙක්ට් වුණා. ඔයාලට සක්සස්ෆුල් දැන්
එක තියෙනවා. ඊට පස්සේ ආයෙ මෙතනින් ස්ටාර්ට් දෙන්නයි තියෙන්නේ ඕගොල්ලන්ට. මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් දැන් ආයෙ මෙතන පැය ගාන විනාඩි ගාන කවුන්ට් වෙනවා. ඊට පස්සේ මෙතන ස්ටාර්ට් මෙතන බොක්ස් එක ඕපන් වෙනවා. මෙතන බටන් එක කොළ පාට වෙනවා. අන්න ඒක ඔයාලා ක්ලික් කරගන්න. හරි. ඊට පස්සේ ඒක බිඳුව වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේවා ටික බිඳුව වුණා. ඊට පස්සේ දැන් මෙන්න මේ බොක්ස් එක ඕපන් කරගන්න පුළුවන්. මේ අන්බොක්ස් බටන් එක ක්ලික් කරලා මිස්ට්‍රි බොක්ස් එක ඕපන් කරගන්න පුළුවන්. අපි දන්නේ මොනවද තියෙන්නේ කියලා මේකේ. අපි බලමු මොනවද තියෙන්නේ කියලා. හරි. හරි ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේක මම අන්බොක්ස් කරගත්තා. ඊට පස්සේ ටික වෙලාවක් ඉන්න වෙන අන්බොක්ස් වෙනකන් මේ බටන් එක ක්ලික් කරලා ඊට පස්සේ ඔයාලට දැන් අන්බොක්ස් කරගත්තට පස්සේ මට මෙන්න මේ ටික තමයි ආයෙම හම්බුනේ. ඉතින් ඒක එක එක රිවෝඩ් එන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතන රිවෝඩ් කියලා එකක් තියෙනවා. ඒකේ බලා ගන්න පුළුවන් පෙන්ඩින් ඇඩ්‍රොප් කියලා. ස්ටේක් කියලා කියන්නේ. එක ටාස්ක් එකක් තියෙනවා කම්ප්ලීට් කරගන්න. මැටික් 0.0 ගානක් යන්නේ. ඒක අනිවාර්යෙන් කරගන්න. පොඩි ටාක්ස්යක් ඔයාලට ගොඩක්ම ලේසි. ඉතින් බොහෝ දුරට මේක අනිවාර්යයෙන්ම ෆ්‍රීම තමයි කරගන්න තියෙන්නේ. මේ මයින් එකත් ෆ්‍රීමයි කරගන්න තියෙන්නේ. අනිවාර්යයෙන්ම ඒක කරගන්න. හරි ඒ වගේම ඔයාලා මෙන්න මෙතන වොලට් අයිකන් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට ඔයාලගේ වොලට් එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ඔයාලගේ තියෙන කොයින් ප්‍රමාණය යුනිට් සහ මේ සීතේරියම් කියන එකෙන් තියෙනවා ඔයාලට හම්බෙලා. ඊට පස්සේ ඒවා ඔයාලට මේ විදිහට සෙන්ඩ් කරන්න පුළුවන්. මෙතන කොයින් එක සිලෙක්ට් කරගෙන ඇඩ්‍රස් එක දාන්න. ඇඩ්‍රස් එක ගන්න. මෙතන තියෙනවා ඔයාලට එකට තමයි මේ විදිහට මෙතන සෙන්ඩ් මෙතන ඇඩ්‍රස් එක දාන්න. ඊට පස්සේ මෙතන විදිහට දාලා මෙතන සයක් ඔයාලා මම දාලා තියෙනවා. මේ විදිහට කවුරු හරි ඔයාලට සෙන්ඩ් කරොත් එතන එයාගේ ඇඩ්‍රස් එකත් අරගෙන අපිට ඔයාලා ආයි එයාට සෙන්ඩ් කරන්න මතක තියාගන්න. මොකද මේ විදිහට මේකේ වැඩ කරද්දි තමයි ඔයාලට තව රිවෝඩ් වැඩ කරගන්න පුළුවන් එයාඩ්‍රොප් එක දෙද්දි. එතකොට අනිවාර්යෙන් මෙන්න මෙතන ඇඩ්‍රස් එක ඔයාලා මේ මම දාලා තියෙන පෝස්ට් එකක් මෙන්න මේ පෝස්ට් එකට යටින් මෙන්න මෙතන කමෙන්ට් එකක් විදිහට දාන්න මේ පෝස්ට් එකේ. හරි. ඉතින් වීඩියෝ ගැන ඔච්චරයි ඔයගොල්ලන්ට කියන්න තියෙන්නේ. මේකේ ඩේලි මායිනින් කරගන්න අර විදිහට බොක්සස් ඕපන් කරගන්න ලැබෙන රිවෝඩ් එකතු කරගන්න කියලා මතක් කරනවා. අනිවාර්යෙන් පළවෙනි වීඩියෝ එක බලලා account එකක් හදාගෙන මේ වැඩ ටික කරගන්න. ඉස්සරහදී මේකේ airdrop එක ඔයාලට ගන්න පුළුවන් වෙයි. එහෙනම් අදට වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. හැමෝටම ජය වේවා.